නිවසේ සිටම උපාධි සිහිනේ සැබෑවක් කරගන්න IOSL campus වැඩි විස්තර සඳහා WhatsApp පණිවිඩයක් එවන්න 0705 999 555 ලියාපදිංචිය දැන් ආරම්භුණා. ඉතින් අපේ පරණ යාළුවොත් අවසානයේදී දැන් එතෙන්ට වැටිලා. දැන් එතෙන්ට වැටිලා ඒගොල්ලොත් මේ රනිල්ගේ සෙල්ලමට දැන් දැනුවත් වුණ දැනුවත්ව සෙල්ලම් කරන්න මම දැක්කේ ඒ පෙරේද අනුරුද්ධ දිසානායක කියනවා මේ මේ මොකද්ද මේ එයාගෙන් අහන මාධ්‍යකනේ මාධ්‍යකදී අහනවා මේ ජනාධිපතිවරණ අපේක්ෂකගේ ජාතික ජන බලවේගය නම් කළා. ඒ කියනවා ඔව් මං ගැනත් එහෙම යෝජනා තියෙනවා නේද? දැන් මේ තව අවුරුදු මාසයක් තියෙනවද එහා පැත්තේ? තියෙනවනම් ජනාධිපතිවරණේ නේද? තියෙනවනම් කියන එක කියන්න එපේ. දෙවෙනි කාරණය එයා දැන් අපේක්ෂකත්වය ගැන කතා කරමු. ඉතින් මේක ජනතා එක්තු පෙරමුණට සම්බන්ධ අපේ හිතවත් සහෝදරවරුන්ට ජනතා එක්තුරුන්ට ජාතික ජන බලවේගය වටා ඒක රාශියලා ඉන්න විවිධාකාර ජන කණ්ඩායම් වලට අපි මේක මතක් කරන්න ඕන. මොකද ජනාධිපති ක්‍රමය කියන එක සම්බන්ධයෙන් මුළු ඉතිහාසයක් පුරා ජනතා එක්තු පෙරමුණ හිටිය ස්ථාවරය මොකක්ද? මේ රටේ ප්‍රගතිශීලී ජනතාව හිටපු ස්ථාවරය මොකක්ද? මේ රටේ ප්‍රගතිශීලී ජනතාව කිව්වේ අරගලේ හිටපු ජනතාව මොකක්ද කිව්වේ? ගෝහොම් ගෝඨ කියන එකේ තේරුම මොකක්ද? ගෝඨ විතරක් කියන්නේ කියලාද? ගෝඨයි පුටුවයි දෙකම යන්නේ කියලා කිව්වේ. විදායක ජනාධික්‍රමය එපා. අරගල කරුව එදා ගෝල්ෆේස් අරගල පිටියේදී පස්වෙනිදා ජූලයි මාසේ පස්වෙනිදා මොකද්ද ගෝල්ෆේස් ප්‍රකාශනය කියලා ඉදිරිපත් කළා කිව්වේ. විදායක ජනාධූරේ අහෝසි කරන්න. අලුත් ජනමත විචාරණයක් ගේන්න. කේන එක කල්යනව නම් කෙටි කාලීනව ඉක්මනට මේකේ තටු කපලා නේද? මේකේ බලතල අඩු කරලා ඉක්මන් සංශෝධන ටිකක් ගේන්න. එහෙමයි කිව්වේ. මුළු ඉතිහාසයක් පුරා 1978 ජේ.ආර්. ජවර්ධන මේ ප්‍රජාතන්ත්‍ර විරෝධී ඒකාධිපති ව්‍යවස්ථාව හදද්දී මේ විදායක ජනාධූරයේ කියන තනි පුද්ගලයෙකුට රටේ ජනතාවගේ දේශපාලන ආර්ථික සමාජීය සංස්කෘතික ජීවිතය තීරණය කිරීමේ තනි බලය තනි පුද්ගලයෙකුට යන මේ මැතිවරණ ක්‍රම මේ ව්‍යවස්ථාව මේ තියෙන බලය ප්‍රජාතන්ත්‍ර විරෝධී මේක නීති විරෝධී කියලා තර්ක කරේ. ඒතර එහෙමයි මුළු ජනතා එක්තරා ඉතිහාසය තිබුණේ මේ රටේ ප්‍රගතිශීලී ජනතාවගේ ඉතිහාසය තිබුණේ එහෙමයි. එහෙම ජනාධිපති ඉතින් ඒකට තව උදාහරණ ඕන තරම් තියෙනවා. අපි 94 ජනතා එක්තරා ඉන්න කාලේ අපි ගලප්පත්තුව ඉදිරිපත් කරා 2015 1994 ජනාධිපතිවරණයේදී. ඊට පස්සේ මොකද උනේ? අපි ඉල්ලාස් කරගත්තා නේද? ඉල්ලාස් කරගත්තා අයව මේ චන්ද්‍රිකාගෙන් ලියුමක් කරා නේද? චන්ද්‍රිකාගෙන් ලියුමක් ගත්තා. මොකද මාස 6ක් ඇතුළත විදායක ජනාධිපති අවශ්‍ය කිරීම සඳහා මැදිහත් වෙන එකට දාලා වටපිටාව සකස් කරනවා කියන එක තමයි මම ඉල්ලාස් කරගත්තා. ඒතර එතෙන් පටන් අපි 94 පටන් ගත්තෙත් විදායක ජනාධිපති ඉතා ප්‍රජාතන්ත්‍ර විරෝධී ව්‍යුහයක්. ඒ නිසා මේක ඉවත් කරන්න. ඊට පස්සේ 99 ජනාධිපතිවරණයට අපි ඉදිරිපත් වුණා ජනතා එක්තු පෙරමුණේ නේද? 99 ඉදිරිපත් වුණේ කොහමද? වමේ සන්ධානිකින් ඉදිරිපත් වුණා. එතකොටත් කිව්වේ විදායක ජනාධිපතිවරණය අහෝසි කිරීමට අපිට ඡන්දය දෙන්න කියලා නේ. විදායක ජනාධිපතිවරණය අහෝසි කරන්න ඡන්දය දෙන්න. ඒ නිසා ස්ථාවරය හරි පැහැදිලි ඉතිහාසය ඉදන්. ඊට පස්සේ තිබුණේ ඔක්කොම සන්ධාන සභාග නේද? ඊට පස්සේ ඔක්කොම ගියේ මහින්ද රාජපක්ෂ සරත් ෆොන්සේකා ඊට පස්සේ මෛත්‍රීපාල සිරිසේන මේ දෙන්නම ජනාධිපතිතුරුලදී ජනතා එක්තුරුනි සහාය හම්බුනේ. හරිද? එනිසා කුල පටන්ම විදායක ජනාධිපති අහෝසි කිරීමට මතකයි මගේ දිනේ මතකේ නිවැරදිනම් හිතේ ජූලි 15 නේද? ජූලි 15 හැම ජූලි 15 තමයි අපි මේ පොරොන්දුව ගත්තේ නේ. පොරොන්දුව ගත්තේ ජූලි 15 මගේ මතකේ නිවැරදිනම්. ඒ නිසා හැම ජූලි 15ක් මෙද්දී අපි දේශපාලන මණ්ඩලයේ ඉන්න කාලේ ජනතා එක්තුරු අපි කතා කරනවා මේ ජූලි 15ට උද්ඝෝෂණයක් තියෙනව නේද කියලා. අර සමරුව කරනවා වගේ කම්කරු දිනේ කරනවා වගේ ජූලි 15ට විදායක ධූරය අහෝසි කරමු කියලා උද්ඝෝෂණයකුත් කරන්න වෙනවා. මොකද චන්ද්‍රිකා මේ පොරොන්දු ඉටු කරේ නැහැ. දුම් පොරොන්දු ඉටු කරනු 15 හැම ජූලි 15කම මේ කල්පනා කරනවා දැන් මේක දැන් කවද්ද මේක ඉවර වෙන්නේ කියලා. මේක ජනාධි ක්‍රමයේ තියෙන කල් අපිට මේ ජූලි 15 උද්ඝෝෂණයක් කරන්න වෙයි නේද විදායක ක්‍රමයේ අහෝසි කිරීමේ කියලා අපි කතා වෙනවා. මොකද විදායක ක්‍රමයේ අහෝසි කිරීම පක්ෂනිකන් ස්ථාවර ප්‍රතිපත්තියක්.